Hello, Commander. I don't want to get any Ford Kuga. Ford Kuga tender. I got a brake vacuum pump seal looking leak, you know. I got a engine. I a brake vacuum pump. I pump a head to a seal. මේ තියෙන්නේ කන්චනින් ඕඩර් කරා මේ සීල් එකෙන් ඔයිල් ලීක් වෙලා මෙන්න මෙතන ගියබොක්ස් එකයි එන්ජින් එකයි වැටෙන තැනට වැටෙනවා බලමු මේක ගලවන්නේ කොහොමද කියලා ඉස්සල්ලාම මෙන්න මේ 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 හෝස් එක පම්පෙන් ගලව ගන්නවා ගලවලා කියලා මේකත් මේ තමයි ඉන්ටෙක් මැනිෆෝල්ඩ් පයිප් එක මේ ඉන්ටෙක් පයිප් එක මෙන්න මෙතන මෙතන කැම්පෙන් ගලවලා මෙතනින් ගලවලා I will put the other one. Position එකේම ගල්ලා මෙහාට ගත්තරන් අපිට සීල් ද මාරු කරන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේකත් මේ හොස් එකත් ගලව ගන්නකොට මෙතන වදිනවා. ගල්ලා උඩ දාගත්තා නම් හොඳයි මම එකත් පෙන්වන්න. Right. හොස් එක ගලව ගත්තා. වෙන හොස් එක. Right. මේක තියෙන්නේ. තව වෙනයක් තියෙනවා මොන මෙතන නට් එකක් තියෙනවා. Right, okay. That video can come in, you know?